මෙතනින් මුළු ලෝකෙටම බොඩි කිට්ස් යනවා. මේක ලංකාවේ පළවෙනි CHR එක මේ වගේ මොඩිෆිකේෂන් එකක් කරපු. ඇත්තටම මල්ලි බොඩි කිට් එකක් කියලා කියන්නේ ඇත්තටම පළවෙනිම දේ තමයි අපියරන්ස් එක. මේ performance upgrade කරද්දී පාවිච්චි කරන කිට්ස් වලට අපි කියනවා ඒරෝ කිට්ස් කියලා. මොඩිෆිකේෂන් තියෙනවා. වාහනයට වඩා පදිකයන්ගේ ආරක්ෂාව හුඟක් අඩුයි. අපි දැන් බලාපොරොත්තු වෙනවා ලබන අවුරුද්දේ ටෝකියෝ ඔටෝ සැලුන් එකට මේ බොඩි කිට් එක එක්සිබිෂන් එකටත් පාවිච්චි කරන්න. ඔයා උදාහරණයක් විදිහට කිව්වොත් ජෙට් එකක් කරන් ආවොත් ජෙට් එකත් මට මොඩිෆයි කරන්න පුළුවන්. ඕන එකක් කෙරුවේ කියන්නේ. The Garage අද අපි ඇවිත් ඉන්නේ හෝමගමට. හෝමගම මෙතන බොඩි කිට්ස් ගැන කතා කරද්දී විශේෂ තැනක්. මෙතනින් මුළු ලෝකෙටම බොඩි කිට්ස් යනවා. ඒක නිසා තමයි අද බොඩි කිට්ස් ගැන කතා කරන්න අපි මෙතනට ආවේ. බොඩි කිට් පිස්සන්ට මේ දවස් මේ වැඩසටහන බොහොම වැදගත් වෙයි. බොඩි කිට් එකක් අපි හරියටම ගහන්න ඕනි කොහොමද? වාහනේ ලස්සන විතරද අපි බොඩි කිට් එකක් කරද්දී බලන්න ඕනි. මේ දේවල් ගැන දැනගන්න අද අපිත් එක්ක මේ වැඩසටහනෙන් එකතු වෙලා ඉන්න අපි කතා කරමු බොඩි කිට්ස් ගැන. හරි. ඉතින් අද අපි ඉන්නේ දුමින්ද බොඩි කිට්ස් ආයතනයේ. ඉතින් ඒකත් එක්ක සාමාන්‍යයෙන් දුමින්දය මට කියන්නකෝ සාමාන්‍යයෙන් ගොඩක් බොඩි කිට්ස් කරන කෙනෙක් ඔයා. එතකොට සාමාන්‍යයෙන් ලංකාවේ අය ඇවිල්ලා රික්වෙස්ට් කරනවනේ මට මේ වගේ බොඩි කිට් එකක් මේ කරන්න ඕනි කියලා. එතකොට ගොඩක් වෙලාවට වැරදි විදිහට එන රික්වෙස්ට් මොනවද මේ වගේ දෙයක් මට කරලා දෙන්න වාහනේ කියලා Taman නොදැනුවත්කම නිසා. ඔව්. සමහරක් විලාවල් වලට දැන් ඇත්තට මේ අලුත් වාහන වලට ඒ වගේ මොඩිෆිකේෂන්ස් කරනවා අඩුයි ගොඩක්. පරණ වාහන වලට ගැලපෙන්නේ නැති විදිහේ මොඩිෆිකේෂන්ස් ඕන තරම් මට කතා කරලා කියලා තියෙනවා අහලා තියෙනවා. හැබැයි මම ඒගොල්ලන්ට තේරුම් කරලා දීලා තියෙනවා මේ දේ කරොත් මෙන්න මේ දේ තමයි වෙන්නේ කියලා. ඉතින් හුඟක් අය ඇත්තටම 99%ක්ම වගේ මං කියන දේ අහනවා. නමුත් සමහරක් අය ඉන්නවා එහෙම නොකර අමාරුවෙත් වෙట్లా තියෙනවා. ඉතින් දැන් උදාහරණයක් ගත්තොත් මේ වගේ අලුත් වාහනයක් මොඩිෆිකේෂන් කරනකොට අපි බලන්න ඕන දේවල් ගොඩක් තියෙනවා. මං කිව්වා පරණ වාහනයකට දැන් හුඟක් අයට දැන් මේ තියෙන ආර්ථික තත්ත්වය අනුව අලුතෙන් වාහනයක් ගන්න බෑ. ඉතින් තියෙන වාහනේ ලේටස්ට්ම විදියට පෙනුමට හදාගන්න try එකක් දෙනවා. නමුත් ඒක කරන්න පුළුවන් විදි තියෙනවා. ෂෝට් කට් තියෙනවා. ෂෝට් කට් වලින් කරොත් ඒ පැසෙන්ජර්ටත් වෙන හානියක් තියෙනවා. ඊළඟට පෙඩස්ට්‍රියන්ටත් වෙන හානියක් තියෙනවා. ඉතින් ලොකු දේවල් සමහරක් වෙලාවට වෙන්න පුළුවන්. මොකද ඇත්තටම මේ වාහනයක් කියන්නේ අපි ගෙදර නවත්තලා තියෙන දෙයක් නෙමෙයිනේ. මේක අපි අරන් සමහරක් වෙලාවට ලංකාව වටේම යන්න පුළුවන් හැකියාව තියෙන්න ඕනේ. ඉතින් ඒ දේවල් වලදී අපි ආරක්ෂාව පළවෙනියටම බලන්න ඕනේ. ඉතින් ඒ දේවල් බලලා තමයි අපි මේ නිර්මාණ කරන්නේ. ඇත්තටම මේ CHR එක වා දකින්නවා මේක ලංකාවේ පළවෙනි CHR එක මේ වගේ මොඩිෆිකේෂන් එකක් කරපු මේක 2020 ලේටස්ට්ම CHR එක. ඉතින් අතරම මේ බොඩි කිට් එක අපි ඩිසයින් කරේ ලංකාවට නෙමෙයි ජපානයට. ඉතින් අපි මම වාට ඉස්සෙල්ලා කිව්වා මේකේ ඒරෝඩයිනමික්ස් බලන්න, එතකොට ස්ටැබිලිටි එක බලන්න අපි ලංකාවේ තියෙන වාහනයකට ෆික්ස් කරලා තමයි අපි ඔක්කොම බලන්නේ. දැන් මේක මේ ටෙස්ටිං පර්පස් එකේ තියෙන්නේ. සමහරක් වෙලාවට මේ ඩිසයින් එකේ අඩුපාඩු තිබ්බොත් අපි ඊට පස්සෙත් මේවා හදනවා. මේ හැම පාර්ට් එකක්ම අපි යවන්න කලින් වාහනයකට ෆිට් කරලා ඒ ෆික්සිං කොහොමද මේකේ ඒරෝඩයිනමික්ස් කොහොමද මේකේ අපි එන්ජින් එකේ එතකොට සස්පෙන්ෂන් වලට එතකොට බ්‍රේක් සිස්ටම් එකට කූලින්ස් ඔක්කොම කොහොමද කියලා බලලා තමයි අපි මේක එක්ස්පෝර්ට් කරන්නේ. අපි බොඩි කිට්ස් ගැන ගොඩක් වෙලාවට කතා කරනවා. අපි දකිනවා පාර යනකොට බොඩි කිට්ස් ගහපු වාහන යනවා ලස්සන එක වෙනමම ෆැන්ටසි එකක් තරුණයින්ගේ ඩ්‍රීම් එකක්. ඉතින් ඒක නිසා ගොඩක් අය මේ බොඩි කිට්ස් ගහුවට ඇත්තටම බොඩි කිට් එකෙන් වෙන්නේ මොකද්ද කියලා දන්නේ නැහැ. බොඩි කිට් එකෙන් වෙන්නේ ලස්සන විතරද නැත්නම් මේක අර නිකන් පාරේ යනකොට එහෙම පොඩි ගැම්මක් එනවා. ඒකටද අපි බොඩි කිට් එකක් ගහන්න ඕනේ. මොකටද මේ බොඩි කිට් ගහන්නේ? ඇත්තටම මල්ලි බොඩි කිට් එකක් කියලා කියන්නේ ඇත්තටම පළවෙනිම දේ තමයි අපියරන්ස් එක. ඒ කියන්නේ පෙනුම. නමුත් පෙනුමට එහා ගිය ලොකු දෙයක් මේකේ තියෙනවා. අපි මේකට ඇත්තටම බොඩි කිට් එකක් කියලා කිව්වට මේකේ හරි නම ඒරෝ කිට්ස් කියන එක. ඒරෝ කිට්ස් කියන්නේ මේකේ ඒරෝඩයිනමික්ස් කියලා දෙයක් තියෙනවනේ වාහනයක. ඒ කියන්නේ අපි වාහනේ ඉදිරියට ස්පීඩ් එකෙන් ගමන් කරනකොට මේකේ අපිට ඉස්සරහට හම්බෙන වාතය, ඒ කියන්නේ හුළඟ කපාගෙන යෑමේ හැකියාව මම මේ සරලව කියන්නේ. ඒ දෙයට මේකේ වාහනේ ස්ටැබිලිටි, ඒ කියන්නේ කන්ට්‍රෝල් එක ඇති කරගන්න අපි මැනුෆැක්චරර්ට අමතරව, ඒ කියන්නේ මැනුෆැක්චරර් විසිනුත් මේක යොදනවා. ඊට වඩා අපි performance upgrade කරද්දී පාවිච්චි කරන කිට්ස් වලට අපි කියනවා ඒරෝ කිට්ස් කියලා. කියන්නේ මේ අපි උදාහරණයක් කියන්නේ බොඩි කිට්ස් කියලා. ඒ බොඩි කිට් එකට කියන්නේ ඒරෝ කිට්ස් කියලා. එතකොට ස්පොයිලර්ස්, එතකොට ෆ්‍රන්ට් ක්ලිප්, සයිඩ් ස්කර්ට්, එතකොට මේ හැම එකක්ම මේ අපි බොඩි කිට් කියන ඒවා බොහෝ දුරට ඒරෝ කිට්ස් කියලා තමයි හරිම පැහැදිලි කිරීම විදිහට අපිට කියන්න වෙන්නේ. ලංකාවේ නම් ඇත්තටම හුඟක් අය බොඩි කිට් එකක් ගහන්නේ වාහනේ පෙනුමට. හැබැයි මේ පෙනුමත් එක්කම අපි බලන්න ඕනේ දේවල් ටිකක් තියෙනවා. උදාහරණයක් අපි ගත්තොත් දැන්
ෆුවල් එෆිෂන්සි එක බලපානවා පොඩි දේවල් වලින් අපේ වාහනයට කරන. ඉතින් අපි මේ උදාහරණයක් ගත්තොත් මේ CHR එක වගේ ගත්තොත් එහෙම අපි බොඩි කිට් එකක් හයි කරනකොට අපි ආවට ගියාට මම මේ කියන්නේ නිර්මාණය කරන්නේ ඔරිජිනල් එන දැන් මේ වගේ ඔරිජිනල් OEM ස්ටෑන්ඩඩ් බොඩි කිට් වල කිසිම ප්‍රශ්නයක් නැහැ. මොකද ඒක රටින් ආවා එන්නේ නැති එකට බොඩි කිට් එක හයි කරා යවුවා. ඒක තමයි දේ. අපි අර දැන් අපි ගොඩක් දුරට අලුතෙන් ඩිසයින්ස් කරනවා. මේ ඩිසයින් කරද්දී දෙක තුනක් බලන්න තියෙන එකක් තමයි වාහනේ ස්ටැබිලිටි එක, අනිත් එක තමයි වාහනේ කූලින් සිස්ටම් එකට මොනවා හරි හානියක් වෙනවද කියලා. කියන්නේ අපි ඉස්සරහා මේ තියෙන එයා කවුල්ස් එහෙම එයා කවුල්ස් කිව්වම හුඟක් අය හිතන්නේ මේ රේඩියේටරේට විතරයි හුලං යන්න ඕනේ කියලා ඉවරලා. නමුත් රේඩියේටර විතරක් නෙමෙයි බ්‍රේක් සිස්ටම් එකට, එතකොට වාහනේ එන්ජින් එකේ සම්ප් එකට මේ හැම එකක්ම පොඩි දේවල් එක්කහුව වෙලා තමයි වාහනයක එෆිෂන්සිය රඳා පවතින. ඉතින් ඒ ඔක්කොම බලලා තමයි අපි බොඩි කිට් එකක් ඩිසයින් කරනකොට ඩිසයින් කරන්න ඕනේ. හැබැයි ෆැක්ටරි ඩිසයින් එකක් කරද්දී ඒවා ඔක්කොම කරලා එන්නේ අපිට තියෙන්නේ ඒක අරන් ආෆ්ටර් මාකට් එළියෙන් ගත්තා හයි කරා යවුවා. හරි. එතකොට දැන් මේ වාහනයක රෝද 4 කියලා කියන්නේ ජීවිත ගොඩක ඉරණම තීරණය වෙන තැනක්. මොකද මේ රෝද 4 මොකක් හරි ගැටලුවක් ආවොත් ප්‍රශ්නයක් ආවොත් ඇතුළේ ඉන්න අයගේ ජීවිත අනතුරට ලක් වෙන්න පුළුවන්. එතකොට සාමාන්‍යයෙන් බොඩි කිට් එක සහ වාහනේ රියදුරුගේ සහ පැසෙන්ජර්ස්ලාගේ ආරක්ෂාව අතර තියෙන සම්බන්ධය මොකද්ද? ඒ ආරක්ෂාවත් එක්ක අපි කොහොමද බොඩි කිට් එකක් කරගන්නේ? ඇතරම් පළවෙනිම බලන්න ඕනේ වාහනේ ආරක්ෂාව, ඊළඟට pedestrian protection. අපි ගොඩක් වෙලාවට දැකලා තියෙනවා සමහරක් මොඩිෆිකේෂන් තියෙනවා වාහනේට වඩා පදිකයන්ගේ ආරක්ෂාව හුඟක් අඩුයි. ඒ කියන්නේ ඒ වැදුනොත් එහෙම ඩැමේජ් වෙන එක වැඩි පදිකයන්ට. ඉතින් ඒකම අපි කරන මොඩිෆිකේෂන් එකක බලපෑමෙන් ඇතුළේ යන පැසෙන්ජර්ට හානියක් වෙනවද කියලා. උදාහරණයක් ගත්තොත් මොඩිෆිකේෂන් එක කිව්වා මේ වාහනේ ඇතුළත සවි කරන උපාංගයක් තියෙනවා. කියන්නේ ඩෑෂ්බෝඩ් එක උඩ හයි කරන සමහරක් උපාංග තියෙනවා, කණ්ණාඩියට හයි කරන සමහර උපාංග තියෙනවා. මම දැකලා තියෙනවා කණ්ණාඩි ලොකු ටීවී වගේ හයි කරලා තියෙන. ඒ වගේ දේවල් වලින් වෙන හානිය ගොඩක් වැඩි. ඉතින් ඒවා අපි දෙපාරක් හිතන්න ඕනේ මේවා හයි කරන්නේ කොහොමද සහ ආරක්ෂා සහිතව හයි කරන්නේ කොහොමද කියන එක හැමතිස්සෙම දෙපාරක් හිතලා බලලා තමයි හැම මොඩිෆිකේෂන් එක කරන්න ඕනේ. ඒතර එලෝවිල් සෙට් එක දැන් ඔයා කිව්වා එලෝවිල් සෙට් එක පාවිච්චි කරන. ඉතින් මෙහෙමයි දැන් අපිට කඩෙන් අරන් මේ රෝද 4 නට් එකට ෆිට වෙන විදියට ඕන විදිහට එලෝවිල් ඕන කෙනෙකුට හයි කරන්න පුළුවන්. නමුත් ඒකේ යම්කිසි සීමාවක් තියෙනවා කරන්න පුළුවන්. ඒ සීමාව ඇතුළත මැනුෆැක්චරර් විසින් අපිට කියලා තියෙන සීමාව ඇතුළත ඒ දේවල් කරන්න පුළුවන්. එතනින් එහාට කරනවා නම් එතනින් එහාට අපි සස්පෙන්ෂන් අප්ග්‍රේඩ්, එතකොට shock absorbers ඒ හැම එකක්ම අප්ග්‍රේඩ් කරලා ඒවට ඔරොත්තු දීමේ හැකියාවත් එක්ක පාවිච්චි කරන ඒවා පාවිච්චි කරොත් ඔයාලට ඕන විදිහේ ලොකු රෝද දාලා ඕන විදිහට මොඩිෆිකේෂන් එක කරගන්න පුළුවන්. හරි. මම හිතන්නේ ඔන්න ඔබ බොඩි කිට් එකක් කරන්න බලාපොරොත්තු වෙමින් ඉන්නවා නම් ඔබ හිතන කොයිතරම් දේවල් ගැන අපි සැලකිලිමත් වෙන්න ඕනද? මොකද ඔබේ ජීවිතයේ තියෙන ඔබේ වාහනය උඩ මේ රෝද 4 උඩ තමයි ඔබේ ජීවිතයේ තියෙන. ඔබ කොහේ ගියත් ඔබ ආරක්ෂා වෙන්න ඕනේ. ඒ වගේම පාරේ යන පදික ආරක්ෂා වෙන්න ඕනේ. ආරක්ෂාව තමයි මුලින්ම අපි කල්පනා කරලා බලන්න ඕනේ. හරි. අපි දුමින්ද බොඩි කිට්ස් ආයතනයේ ඉන්නේ කියලා අපි මුලින්ම කිව්වා. මෙතන බොඩි කිට්ස් වල සාමාන්‍ය බොඩි කිට් එකකට වඩා මේ බොඩි කිට්ස් වල වෙනසක් තියෙනවා. මොකක්ද ඒ වෙනස? වෙනස මල්ලි දැන් මේක හදන මැටීරියල් එක අපි පාවිච්චි කරන්නේ කාබන් කෝඩඩ් කියන මැටීරියල් එක. මේකේ වෙනස තියෙන්නේ අපි උදාහරණයකට ලොකු ඩැමේජ් එකක් වුණොත් අපි කියමු පැත්තක කෑල්ලක් කඩලා ගියොත් එහෙම අපිට පුළුවන් මේකේ ඒ කොටස අයින් කරලා අපේ මෝල්ඩ් එකට ආපහු දාලා සම්පූර්ණයෙන් රීෆර්බිෂ් කරලා, ඒ කියන්නේ අපි කියන්නේ රීෆර්බිෂ් කරනවා කියලා. ඒ රීෆර්බිෂ් එකක් කරලා අපිට ආපහු නැවත ප්‍රකෘති තත්ත්වයට පත් කරලා හයි කරන්න පුළුවන්. කියන්නේ එහෙම නැති වුණොත් අපි ලොකු ඩැමේජ් එකක් වුණොත් නම් කෑල්ල සම්පූර්ණයෙන් ඉවත් කරලා අලුතින් කෑල්ලක් යොදා ගන්න එක තමයි ප්‍රධානම දේ. අනිත් එක තමයි අපි සම්පූර්ණයෙන් ඩිසයින් කරන්නේ OEM ස්ටෑන්ඩඩ් එකට. ඒ කියන්නේ ඔරිජිනල් ඉක්විප්මන්ට් මැනුෆැක්චරර් එකේ ස්ටෑන්ඩඩ් එකට තමයි. කියන්නේ අපි උදාහරණයක් ගත්තොත් මේ කාර් එකේ මේ CHR එකේ මේ බොඩි කිට් එක ගත්තොත් අපි මේ උඩ කොටස ඉඳන් පල්ලෙහාටම සම්පූර්ණයෙන්ම ඩිසයින් කරලා තියෙන අලුතෙන්. හැබැයි ඕනම වෙලාවක ටක් ගාලා රිමූව් කරලා අලුතෙන් රීෆික්ස් කරගන්න පුළුවන් විදියට. ඒ කියන්නේ මේක රිවර්ට් ගහලා කැටලොගි දාලා වහලා පේන්ට් කරලා එහෙම මුකුත් නැහැ. හැම කොටසක්ම ඔරිජිනල් ෆැක්ටරියෙන් එන විදිහටම ඒ එන පොයින්ට්ස් වලටම කිසිම තව්වක්වත් විදින්න ඕනේ නැහැ. ඔරිජිනල් විදිහටම ෆික්ස් කරනවා. මොකද අපි මේක එක්ස්පෝර්ට් කරන නිසා ජපානයට UK වලට ගොඩක් රටවලට එක්ස්පෝර්ට් කරනවා. ඒකට ඒගොල්ලන්ගේ ස්ටෑන්ඩඩ් එක තිබුණ නැත්නම් අපිට මේක යවන්න බෑ. ඔරිජිනල් ෆැක්ටරි ෆිටින්ග්ස් වලට ෆිට වෙන්නත් ඕනේ, ෆිනිෂ් එක ඒ විදිහටම තියෙන්නත් ඕනේ. හරි. දුමින්ද බොඩි කිට්ස් කියලා කිව්වට පස්සේ මේ සන්නාමයත් එක්කම තමයි මේක ලෝකෙට යන්නේ. මොකද මේ අපේ නමක් ලෝකෙට යනවා කියන එකත් විශේෂයි. අපි ඒ ගැනත් කතා කරමු. මොකද මේ විශේෂයෙන්ම ඉල්ලලා තිබ්බා මේ සන්නාමයත් එක්කම දෙන්න මේ අපිට අවශ්‍යයි දුමින්ද බොඩි කිට්ස් කියන ඒ නමත් එක්කම ලෝකෙට මේක යනවාට කියලා වෙන රටකින්. ඔව්. ඒ ජපානයෙන් හැබැයි ජපානයේ ඉන්න ලාංකිකයෙක් නෙමෙයි, ජපාන් පුරවැසියෙක්මයි. ඒ කියන්නේ ලංකාවේ කෙනෙක් නෙමෙයි, ජපානයේ වාසය කරන ජපානයේම
ජපනිස් එක්කෙනෙක් තමයි අපිට කතා කරේ මේකට මේ අපි ඩිසයින් එක දැකලා මේ ඩිසයින් එක ප්‍රොමෝට් කරන්න කැමතියි කියලා ඉවරලා අපි පළවෙනි ඩිසයින් එක අරන් ගියා. දැන් ඒක ගොඩක් බෙස්ට් සෙලින් විදියට එහෙ කරට කර ඒ මැනුෆැක්චරින් වලින් අපි නම්බර් 1 වගේ ඉන්න අපි දැන් බලාපොරොත්තු වෙනවා ලබන අවුරුද්දේ ටෝකියෝ ඔටෝ සැලුන් එකට මේ බොඩි කිට් එක එක්සිබිෂන් එකටත් පාවිච්චි කරන්න. දුමින්ද අයියා දැන් අපිට කිව්වනේ මේ ලෝකේ අය ගොඩක් ඔයාගේ බොඩි කිට්ස් පාවිච්චි කරනවා කියලා කිව්වා. දැන් මේ ලංකාවේ බලන් ඉන්න අය හිතයි දැන් මේ වගේ දැන් මටත් CHR එකක් තියෙනවා මටත් ආසයි මේ වගේ බොඩි කිට් එකක් කරගන්න. ලංකාවේ අයට ඒ අවස්ථාව දෙන්නේ නැද්ද? අනිවාර්යෙන්ම තියෙනවා. ඒ කියන්නේ මේ ඒ ලංකාවේ කාට හරි ඕන නම් අලුත්ම විදිහේ යුනික් ඩිසයින් එකක් එතකොට කාගේවත් නැති විදිහේ වාහනයක් පාවිච්චි කරන්න ඕන නම් ඒ OEM ස්ටෑන්ඩඩ් එකට අපිට ඕන විදිහට ඩිසයින් කරන්න පුළුවන්. ඔව්. ඒ වෙනසක තියෙන්නේ දැන් තව කාගේවත් දකින්න දෙන්නේ නෙමෙයි එයා ගාව තියෙන්නේ. ඔව්. ඒක කස්ටමයිසේෂන් කියලා කියන්නේ කස්ටමයිස් කරලා අපිට හදලා දෙන්න පුළුවන් ලයිට්ස්ද බොඩි කිට් එකද ඕනම කොටසක්. මේකේ අන්ලිමිටඩ් සීට්ද හැම දෙයක්ම අපිට ඒ කස්ටමර්ට ඕන විදිහට සම්පූර්ණයෙන්ම ඩිසයින් කරලා දෙන්න පුළුවන්. හරි. දැන් අපි මේ CHR දෙකක් ගාව ඉඳලානේ කතා කරේ කට්ටිය හිතන්න පුළුවන් මේ CHR වලට විතරද මේ බොඩි කිට්ස් කරන්නේ කියලා. ඇත්තටම නැහැ. මොන වාහන වලද බොඩි කිට්ස් කරන්නේ කොහොමද ඕනි කෙනෙක්ට එහෙම කරලා දෙනවද කොහොමද? ඔයා උදාහරණයක් විදිහට කිව්වොත් ජෙට් එකක් කරන් ආවොත් ජෙට් එකත් මට මොඩිෆයි කරන්න පුළුවන්. ඕන එකක් කෙරුවා කියන්නේ සාමාන්‍යයෙන් වාහන කිව්වහම අපිට Land Cruiser, CHR, Aqua, Prius එතකොට ඕනම මාදිලියක වාහනයක් අපිට මොඩිෆිකේෂන් කරන්න පුළුවන්. ඒක මේකයි කියලා ඉවරලා ලිමිට් වෙන්නේ නැහැ. මොඩල් එක මට කිසිම අදාළත්වයක් නැහැ. ඕනම වාහනයක් මොඩිෆිකේෂන් කරන්න පුළුවන්. ඔව්. එතකොට මේ සාමාන්‍යයෙන් මෙතනට දැන් අපි බොඩි කිට්ස් කරන තවත් ආයතන ඕනි තරම් තියෙනවා. ඔබේ දැනුම පිළිබඳ අපි කතා කළා. එතකොට මෙතන මේ තියෙන ඇක්සසරීස් වල තියෙන විශේෂත්වය කතා කළා. තවත් මොනවද මේ ස්ථානයේ තියෙන විශේෂත්ව කෙනෙක් මෙතනට ඇයි හොයාගෙන එන්න ඕනේ කියන්නේ? මෙහෙම දෙයක් තියෙනවා. දැන් සාමාන්‍යයෙන් මම කස්ටමර් කෙනෙක් ඉල්ලන දේ ඒ විදිහටම පුළුවන් තරම් දෙන්න බලනවා. ඒ කියන්නේ හුඟක් අය මය ගාවට එන්නේ එයා ගාවට ගියොත් මේක කරගන්න බෑ කියන්නේ නැති කතාව තමයි කියන්නේ. ඉතින් නමුත් වැඩේ විදිහටම ඕන නම් මට පුළුවන් ඒ විදිහට කරලා දෙන්න. තමන් සමහරක් වෙලාවට හීනයක් දකින්න පුළුවන් මෙන්න මේ වගේ අමුතු වාහනයක් මම දැක්ක මට මේක ක්‍රියේට් මම එහෙම කරලා තියෙනවා. ඉතින් අර ටිකක් ඔය මූවීස් වල තියෙනවා වගේ ෆිල්ම්ස් වල තියෙනවා වගේ කාස් මම ජෙනරේට් කරලා තියෙනවා. ඒ වගේ අලුතෙන් නිර්මාණය කරලා තියෙනවා. ඒ වගේ සමහරක් හීන තියෙන සමහරක් අයට ඒ වගේ දේවල් අපිට නිර්මාණය කරන්න පුළුවන්. හරි. එතකොට මේ දුමින්ද බොඩි කිට් ආයතනයට આવොත් මේ අපිට පුළුවන් මේ වාහන මොඩිෆිකේෂන් විතරද කරගන්න. වෙන දේවල් කරන්නේ නැද්ද? නෑ මල්ලි වාහනයක සම්බන්ධ හැම දෙයක්ම. ඒ කියන්නේ අපි කියමු ඇක්සිඩන්ට් රිපෙයාර්, මෙකැනිකල් රිපෙයාර් ඕනම රිපෙයාර් එකක් අපි කරනවා. එතකොට ඉන්ෂුරන්ස් ක්ලේම්ස් ඕන එකක් අපි කරනවා. අර විශේෂත්වය තියෙන්නේ අර අපි කියමු හදිසියවත් අපි ඇක්සිඩන්ට් එකක් වෙලා වාහනයක් આવොත් ලංකාවේ පාර්ට් එකක් ලබා ගන්න නැති වුණොත් අපි ඒක මැනුෆැක්චර් කරලා හරි ඒක වාහනයට යොදලා අපි කස්ටමර්ට වාහනේ බාර දෙනවා. ඒක තමයි අපේ තියෙන විශේෂත්වය. හරි. ඉතින් අද අපි කතා කරේ බොඩි කිට්ස් ගැන. බොඩි කිට් එකක් කරගන්න ඔබත් බලාපොරොත්තුෙන් ඉන්නවා නම් කොයි තරම් දේවල් ගැන සැලකිලිමත් වෙන්න ඕනේද කියලා මේ වීඩියෝ එක බලනවා නම් ඔබට අදහසක් එන්නට ඇති. වාහනේ ලස්සන වගේම තමයි ඔබේ ආරක්ෂාවත් ඉතාමත් වැදගත් කියන එක අද වැඩසටහන බලනවා නම් ඔබට අදහසක් එන්නට ඇති. ඉතින් දුමින්ද අයියා අපි ආදරයට අයියා කියලා කියන්නේ අයියා මේ බොහොම thank you අද මේ වටිනා අදහස් ටික මේ බලන් ඉන්න අයට වාහන පිස්සන්ට මේ දේවල් ටික කියලා දුන්නාට. ඉතින් තවත් දවසක අපි හමුවෙමු තවත් වැඩසටහනක් එක. එහෙනම් The Garage අපේ channel එකත් එක්ක දිගටම රැඳිලා ඉන්න. වාහන ගැන දැනගන්න තියෙන හොඳම channel එක තමයි The Garage channel එක. දැම්ම subscribe කරලා දිගටම අපිත් එක්ක එකතු වෙලා ඉන්න.